ඉන්නවා අද සෙට් වෙන අපේ ගෙදරට ගරාජ් එකේ ඉන්නේ මොකද කරන්නේ අපි යනවා pink auto shop pink fest ජීවන් සතින්ද අයගේ අද අලුත් නැගේ මතාලි ඩප්පල තියෙනවා කාර් එක අද අපි ඉන්නේ නුවරඑළිය නුවරඑළිය ඉන්නේ නුවරඑළිය යම් යනදි කාර් එක තියෙනවා අපිට වියම් දැන් යන්න ලෑස්ති දසුන් ශානකයි රවිදුවිත් එනවා දසුන් ශානක වැරදි ලොකේෂන් එකට ගිහින් බලන් ඉන්නවා වැරදි ලොකේෂන් එකට ගිහින් බලන් ඉන්නවා දැන් ඌ pink auto shop එකට ගිහින් තින අපි දැන් යනවනේ pink yard එකට අලුතෙන් දාපු shop එකට So yeah, we are on the way now. අපි ආවා එහෙ නැදු වෙලි අතෝලි බලමු ඔල්රයිට් සින්දු පොඩ නැස්තු වලින් අපි ආවා බ්ලොග් එක කැලිනෝ ගන්න ගිහින් හිටුවා අස්සන කාසියක් තියෙනවා වටේට ඉතන ස්කෝට් එකක් තියෙනවා RX 7 එක තියෙනවා අතෝලි තව BM එකක් තියෙනවා ගොඩක් කාස් තියෙනවා ඉතින් හවසට කිව්වා සුපර් කාස් ටිකෙන්නේ මෙතන තියෙන ලස්සන සුබාරු තුනක් මගේ පට්ට ක්ලීන් ඕල් ටයිම් ෆේවරිට් කාර් එක. මගේ ඕල් ටයිම් ෆේවරිට් කාර් එකක්ලු මේක. ලස්සන කාස් තුනක්. අවදාරි මං ගන්නවා. අතෙන් තියෙන මිනි කූපස් තුනක්. එයා කවදාරි ගන්නාලු. අනවගේ එකක්. 12 11 එකක් තියෙනවා. මියාට එකක් තියෙනවා. ඊට හැබැයි තියෙන මොකද්ද? ඒ සිවික් ඇති EK එක. සිවික් එකක් තියෙනවා. ස්ටාලට් එකක් දුරේද එකක් තියෙනවා. අසල මියාට එකක්. දුරන් ආපු එනේ නම් මොකද්ද මේ වාමේ කරන වැඩේ තේරෙම ඔබනම ආ ඒක ලස්සනයි දැක්ක. මේ දෙන කාර් තුන ලස්සන කාර් තුනක්. මේ ලං කරා වැඩි බලව. පිටිපස්සේ තියෙන මොනවද? මේක නැස්ද ෆැමිලිය 333 එකක්. මම 1500 ටෝ. දැන් මාච් එකක්. ඔයනේ සෙල් ගන්න. අර මහින්ද සෙල් කෙන්ද වල මම දැන් 1000 cc මාච් එක. 1000 cc 1000 cc. මේ තියෙන්නේ මොකද්ද? ආ මේ තියෙන්නේ මොකද්ද? මේ නෑ මේක නෙමෙයි මේ ඔක්කොම. මේ අපි ඉන්න තැන අපි වෙන කාටවත් අපි ඉන්නේ Pinkfest එකේ. Pinkfest එක කියන්නේ මොකද pink auto shop එක දැන්න ඇති අර තියෙන pink එක ඒකේ අලුත්ම workshop එක වගේ එක the pink green yard කියලා all right අපි දැන් ගෙදර යන්න හදන්නේ ඔක්කොම ඉවරයි ආයෙත් නැහැ back fire කරන්න ගත්තා නෑ අපි අතරම ගෙදර ගිහිල්ලා ආයි හවස් වෙලා එනවා මොකද හවස් වෙලා තමයි happening මෙතන අපෝ වෙනවා
අපි ගෙදරට ආවා මගේ කාමරේ වනසලා තියෙන දැන් මේ කාලා ගන්නවා I heard it is intoxicated with view of Biggie. My feelings towards you. My heart is intoxicated with the beat. And my feelings towards you. Guys, මේ බලන්න මූ TikTok එකක් කරලා. Good. Why man? Why machang? What's wrong with you? The things we do when we are bored. Thodi na. What happened? And this is very about to be funny. Right. අපි දැන් ආයනා Pinkfest එකට. මේ වාහන දෙකක් තියාගෙන එක වාහනයක යනවා පිටිපස්ස හතරෙනෙක් දාලා දසුන් ශානක අමාරුවෙන් යනවා කවුරුත් එළියට දානවා දසුන් සිටින් දුරාල එළියට දානවා අපි කාලා බීලා දැන් ආය යනවා Pinkfest එක අපි බලමු Pinkfest එකේ මොනවද තියෙන්නේ කියලා අපි ගිහින් මොනවා හරි ඉස්තර දෙන්න අපි ආය ආවා අපි පාස් කරන්න ආය හැදුවා ඉතින් පාකින් ස්පොට් දෙකක් අරගෙන හැදුවා කාලා ගන්න හැදුවද මාර වැඩක් නෑ ශිරාට මාරම නෑ තව එකක් ඉන්නවද මාරම ඒක නේ ඔච්චර මොලේ නැද්ද අලා මේ මේක බාන්නේ Me? Harak? Literally harak? This is the bull. This is the bull. What is this? This is the Mazda RX-8. 1.3 rotary engine. This is the engine. ගෙදර මිනිස්සු බලන් ඉන්න ඔය කලා අයියෝ මේ හොඳම ඩී එන්න වෙන්නේ නැහැ කොළඹ නෙමෙයි අපි මේ පිටිදර ඉන්නේ මුන් අපි එක්කන් යනවා ඇයි අපිට මේම කරන්නේ තුරින ලොකු හවුලකුත් නැති ලැම්බෝ එකක් විතරයි දැක්කේ නැත්තේ ඕල් රයිට් අපි දැන් ගෙදර යනවා ගෙදර යන ගම ඉවරට ගන් ඉන්න හම්බුන්නේ නැහැ දෙන්න හදිස්සිය ගෙදර යන්න අදිසි මේ ඇද කරන්නේ නැහැ අපි මේ ගෙදර කියන විදියට ඉන්නේ හරිද Bye. Alright, bye.